ඇස් දෙක පරිස්සම් කරගත්තේ නැත්තම් ජීවිතේ කොච්චර දේවල් තිබුණත් වැඩක් නෑනේ. ඉතින් නොමිලේ අක්ෂි පරීක්ෂාවක් කරගෙන විනාඩි 30ක් වගේ පොඩි කාලයකින් ඇස් කණ්ණාඩි දෙකක් හදාගන්න පුළුවන් මාතර තියෙන එකම තැන තමයි මේ. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්නකෝ. මොකද මේ ප්ලේස් එක ඔයාටත් කවදක හරිම ඕන වෙයි. ඒ විතරක් නෙමෙයි, ඇස් කණ්ණාඩියක් මුල ඉඳලම හදන හැටිත් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. හෙලෝ හෙලෝ, මම නිලු ලක්ෂානි. ඉතින් ඔන්න අද මම ඇවිත් තියෙන්නේ මගේ ඇස් දෙක පරිස්සම් කරගන්න. ඔයත් මං වගේ ෆෝන් එක, ලැප්ටොප් එක එක්ක දවසේ වැඩි කාලයක් ගත කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේක ඔයාටත් වැදගත් වේවි. ඉතින් මම මේ අද ඇවිත් ඉන්නේ මාතර දර්ශන ඔප්ටිකල් එකට. පළපුරුදු දෘෂ්ටි පරීක්ෂකවරුන්ගෙන් නොමිලේ අක්ෂි පරීක්ෂාවක් කරගන්න ඔයාට මෙතනට આવොත් පුළුවන්. ඒ වගේම එතනින් ඔයාට හෝයා, එසිල, සෙයිස් වගේ ලෝක ප්‍රසිද්ධ ලෙන්ස් වර්ග වගේම කරේරා, 7th Street, Guess, Puma වගේ බ්‍රෑන්ඩඩ් ෆ්‍රේම්ස් ගන්නත් පුළුවන්. දැනට තියෙන සුපිරිම ඔෆර් එක තමයි ෆ්‍රේම්ස් වලට 20ක ඉඳන් 50 දක්වා ඩිස්කවුන්ට්. ඒ විතරක් නෙමෙයි, contact lenses, contact lens accessories, hearing accessories, sunglasses, frame accessories, blue cut glass, reading glass මේ හැමදේම එකම තැනකින් ගන්න පුළුවන්. තව විශේෂ දෙයක් තමයි මෙතනින්ම අක්ෂි වෛද්‍යවරයෙකු හමු වීමට ඩොක්ටර් චැනලින් සර්විස් එකක් තියෙනවා. ඇත්තටම කියන්න ඕන මෙයාලගේ කස්ටමර් සර්විස් එක ගැන හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඔයාලගේ බජට් එකට ගැලපෙන්න වගේම ෆේස් ෂේප් එකට ගැලපෙන්න ෆ්‍රේම් තෝරගන්න ෆුල් සපෝට් එකක් දෙනවා. ඉතින් මේ වගේ ප්ලේස් එකක් ඔයාටත් කවදක හරිම ඕන වෙයිනේ. ඒ නිසා වීඩියෝ එක සේව් කරලා තියාගන්න තව කෙනෙක්ට බලන්න රීපෝස්ට් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි.